ලංකාවේ ෆිසික්ස් පේපර් ක්ලාස් බ්‍රෑන්ඩ් එක මංජි ඒකනායක උසස් පෙළ සිසුන් සඳහා පේපර් ක්ලාස් අනුබයි ඔන්ලයින් දිවෙන පුරා අයිබෝවන් මගේ YouTube channel එකට ඔබ විතාම සාදරයෙන් පිළිගන්නවා අද මම කියන්න සූදානම් වෙන්නේ ඔබට Apple iPhone 11 එකක් ඒ වගේම තමයි ඊට අමතරව මුදල් තෑගි 4ක් දිනා ගන්න තියෙන අවස්ථාවක් සම්බන්ධව හොඳයි දැන් මගේ ෆිසික්ස් YouTube channel එක ඇත්තටම උගක්ම ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ ඒල සිසුන් අතරේ සහ ඔවුන්ගේ දෙමව්පියන් අතරේ. නමුත් මේ තරගයේ විවෘත තරගයක් වැඩිහිටියන්ට පොඩි හිටියන්ට ඕනම කෙනෙක්ට මේ තරගයට සහභාගී වෙන්න පුළුවන්. තරගයට සහභාගී වෙලා ජයග්‍රහණය කිරීමේ අයිතිය ඔබ සතුයි. හොඳයි. දැන් එතකොට අපි දන්නවා උගක් වටින කියන දේවල් ලබා ගන්න ගොඩාක් මහන්සි වෙන්න ඕනේ. නමුත් මේක ලබා ගන්න ඔබට එච්චර මහන්සි වෙන්න ඕනේ නැහැ. මම කියන්නම් මොනවාද කළ යුතු දේවල් ටික කියලා. හරි. හොඳයි. දැන් එතකොට මේ තියෙන්නේ Apple iPhone 11 එක. හරි. මේක ඇතුළේ මේ තියෙන්නේ මේ ෆෝන් එක. මේක තමයි ඔයා දින්නෙන් පස්සේ ඔයාට හම්බෙන්නේ. හරිද? මේ ෆෝන් එකයි මේකේ චාර්ජර් එකයි මම ඉන්න. මේකේ චාර්ජර් එකයි. හරි. මේකේ චාර්ජර් එකයි. ඊට අමතරව මේකේ කේබල් එකයි. ඔබට අමනේ ඒ වගේම තමයි මේ ෆෝන් එකට මේ මම හොඳම වර්ගයේ කවර් එකකුත් යොදලා තියෙන්නේ හරි මේ ගණන්ම කවර් එකක් යොදලා තියෙන්නේ මේ හරි එක්ස්පෙන්සිව්ම කව සුපිරි කවර් එකක් යොදලා තියෙනවා හරි ඉතින් මේ හැමදේම ඔබට ලබා දෙන්න තමයි මම සූදානම් වෙන්නේ ඔබ දන්නවා මේ ළඟදී කිව්වද මාස දෙක තුනකට කලින් වගේ මම ගත්තා Apple iPhone 13 Pro එකක් එතකම වගේ තමයි ඒක අරගෙන ටික දවසක් ගිහිල්ලා ඉවර තමයි මම මේ 11 එක ගත්තේ මගේ ළමයි එහෙම දන්නවා හරි ඉතින් මම හිතුවා මේක මේ විදිහේ තරගයක් තියලා සරල තරගයක් තියලා ඔබලාගෙන් එක්කෙනෙක්ට ලබා දෙන්න හොඳයි අපි බලමු මොනවාද ඔබ කළ යුත්තේ කියලා හරිද හොඳයි මේ අහන්න එතකොට මුලින්ම ඔයාලා කරගන්න ඕන වැඩේ තමයි මගේ YouTube channel එක subscribe කරගන්න ඕනේ හරිද ඒක අංක එකට කරන්න දැන්ම subscribe කරන්න මේ තියෙන මගේ WhatsApp number එක. හරිද? මම මේ කියන වැඩේ කරලා ඔයා කරපු දේවල් එවන්න ඕනේ මෙන්න මේ WhatsApp number එකට. මේ number එක save කරගන්න. 072 584 5847 4. හරි. මේ number එක WhatsApp විතරයි වැඩ කරන්නේ. හරි. මේකට call ගහන්න අනම්මන කරන්න එපා. ඔයා ජයග්‍රහණකේ කුණාන් පස්සේ මගෙන් නම් ඔයාට call එකක් එවි. හරිද? 072 584 5847 4. හරි. නේද වල මේ Apple phone එක ඔයාලා දිනා ගන්න අවශ්‍යයි නම් මේ වීඩියෝ එකේ link එක හරිද? ඔයා WhatsApp භාවිත කරන එක්කෙනෙක් වෙන්න ඇති නේද? හරි WhatsApp එකේ status දාන්න ඕනේ. ඒ වගේම තමයි groups වලට දාන්න ඕනේ. හරිද? status දාලා ඉවරේ ඔයාට පුළුවන් උපරිම දවස් ගානක් මේක status දාන්න. හරිද? ඒකේ maximum view count එකක් ආවන් පස්සේ ඒ කියන්නේ උපරිම පුද්ගලයන් සංඛ්‍යාව මේක නැරඹුවන් පස්සේ ඔයා screenshot එකක් ගහ ගන්න. හරි? screenshot එකක් ගහ ගන්න මේ number එකට එවන්න. හරි? වයිතන අද ඔයා මේක WhatsApp status දැම්මයි කියලා හරිද ඊට පස්සේ උඩරිම view count එකක් ආවන් පස්සේ screenshot එකක් ගහුවා මේ number එකට එව්වා හරිද ඊට අමතර ඔයා groups මොනවා හරි දානවා groups මොනවා හරි මේ එකක මගේ link එක දානවනේ මේ video එකේ link එක හරි එතකොට ඒවල දාලා screenshot එක බැගින් අරගෙන මේ number එකට එවන්න හරි ඔයා photos කීයක් එව්වත් කමන්නේ එවන photos ගන්න මේ number එකට විතරක් එවන්න හරිද හරි ඊට අමතර තව වාට කරන් තියෙන වැඩ තමයි ඉස්සෙල් අහගෙන ඉන්න මේ ඔක්කොම කරන්න ඕනේ නැහැ ඉස්සෙල් අහගෙන ඉන්න හරිද පහසුයි ඔය හැම එකටම ෂෙයා කරන්න. ඊට පස්සේ ඔය Telegram groups වල ඒ වගේම තමයි Telegram channels වල ඉන්නවා නම් මම ඇත්තටම මෙතනදී channel එකක අපි දන්නවා අපි channel එකකට මොකක් හරි දෙයක් දැම්මම පස්සේ ඒක view count එක කී දෙනෙක් බලලා තියනවාද කියන දේ පල්ලෙහින් වැටෙනවා නේද සාමාන්‍ය. හරි. මට ඒකත් බලා ගන්න පුළුවන් වෙන විදිහට මේවට ෂෙයා කරන්න. හැබැයි මතක ඇතුව දැන්. සමහර Telegram channel වල අපි දන්නවා අපි ඒ කියන්නේ groups වල එහෙම links දාන්න දෙන්නේ නැහැ. ඒ වගේම ඔයාලට පුළුවන් ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න මගේ මේ වීඩියෝ එකේ හරි එහෙම හරි ගමන්නේ කොහොම හරි ගමන්නේ මොලේ කල්පනා කරලා මේ වැඩේ කරන්න ඒ දාන දෙයක ස්ක්‍රීන්ෂොට් එකක් මතක ඇතුව ලබා ගන්න හරිද එකම ස්ක්‍රීන්ෂොට් එක නැවත නැවතත් එවන්න එපා හරි එතකොට ඔයාව රිජෙක්ට් වෙනවා මේ තරගේ හරිද ඊට පස්සේ මගේ මේ YouTube
वीडियो के लिंक यूट्यूब चैनल का तेरा यूट्यूब चैनल के कमेंट पोस्ट के दान पुलवा हरि हरि ओया कार्य तो ओया तो मेक उपरी मार खुद के लिए तेरे से कटर बालान पुलवा मेरे वीडियो टर शेयर कर गाने पुलवा हर एक करने करने हम दे हम स्क्रीनशॉट टेक आ गहर हम आगे मैंने मैं नंबर के देवान नोने हर द वाका की में देवान हर ये नाम तर ओया इस भी इन एक कनेक्ट नाम हरि
देखो मैं करने करने हमें के स्क्रीनशॉट का मैंने में नाम बैग देवा नॉन दें ये तो घोटे मैं के दिनों में दी में तीन ने खाव दाद दें मामा क्यों मागे बाल फिजिक्स के मेंशन पार्ट आगे नहीं के लिए वीडियो का तीन हो ये वीडियो के दें मैं इधर मिनी सुचे आ कराने ने तू व्यूज लक्ष्य पाने लगी है ना अरे व्यूज लक्ष्य पाने लगी है ये वीडियो को उधर में इट्टे लग गया अरे एक में मामा तानी चे आगर ले हम अरे लक्ष्य पाने लगी व्यूज तीन ने इतनी मामा ये तो ना मैं वीडियो के टे लक्ष्य नामे टे वड़ा व्यूज करने पुलवा अरे अनिवार्य में लक्ष्य नामे टे वड़ा व्यूज करने पुलवा इतनी मैं वीडियो के टे नाम लक्ष्य पाना सदा हटे वड़ा वैडी व्यूज प्रमाण आप मामा स्टार्ट करना मेके जग्राहक तोरगा अरे इतना वोट खाल दिए ना मेक मे साथी अद क्या व्यू कौंटे अरे मैं निकंदाते वीडियो गिलबला मारे व्यू कौंटे निकंदा वीडियो इन सर नम लक्ष पनसदा व्यू कौंटे व्यूस प्रमाण ये वीडियो के पेनबुगा मम पटांग जग्राहक तोरगा जग्राहक तोरगा इट पास एक नाम हेम किया जग्राहक ईफोन परस चार्जर का केबल इटा मे वन इयर वारंटी का तीन कंपनी वारंटी का जीनेक्स वारंटी एक ना अरे मे कमा कंपनी वारंटी का हरती मे दिल्ली अटदा फैसल तीन मेके बड़ा ईफोन का चार्जर का केबल दिल्ली अटदा फैस मट गील तीन अरे मेमेव गणकाल अरे इतकोट मे एक अरे उदाहरते संबंध मम ताम की अद दिखे तीरने के लिए उद गाक दिखी दिन मे वेडी उत्तर मानसिक तीरने पर अरे इन साधारण मुद्रा अने खतर दिन लभ्य सलास्तना हूँ दम मे वीडियो के शेयर करना पटांगा स्क्रीन शॉट मे महा तो अरे ओम कलेक्ट कर ला मुले का हर विद्य कल मम अरे मम्मी मोड विद्य बला है अरे मम तीर कैसा मम बल मेके मार्केटिंग पेहमद मेके भौतिक विद्या फिजिक्स ඔයා 2023 ළමයි කුණත් 2024 ළමයි කුණත් 2022 ළමයි කුණත් ඔයාට පුළුවන් මගේ ෆිසික්ස් මොඩල් පේපර් ක්ලාස් එකට සම්බන්ධ වෙන්න. ඉතින් ළමයි මේ පන්ති හැරිම විශේෂ පන්තියක් මේ පන්තියේ ගිය අවුරුදු වලදී අපි දැක්කා F එක B වුණා S එක A වුණා. ඉතින් මේ විදිහට ඉහළ ප්‍රතිඵල ලබා ගන්න ළමයින්ට පුළුවන් වුණා මගේ පේපර් ක්ලාස් එකට සහභාගී වෙලා. ඉතින් උනන්දුයෙන් කැපවීමෙන් වැඩ කරන්න පුළුවන් කට්ටිය විතරක් අපිත් එක්ක අත්වල් බැඳ ගන්න. අපි ඔයාලට බැරි දේවල් පුළුවන් කරගමු. පුළුවන් කරගෙන ඉස්සරහට යමු. මේ දෙසැම්බර් මාසේ 6 වෙනිදා මගේ ස්පීඩ් රිවිෂන් ක්ලාස් එකකුත් මම පටන් ගන්න ඉන්නවා. ඒක ධාරා විද්‍යුතේ පාඩම සඳහා පමණයි තියෙන්නේ. ඉතින් ඕන කෙනෙක්ට ඒකටත් සහභාගී වෙන්න පුළුවන්. වඩාත් හොඳයි 2022 කියලා ඉලක්ක කරන් ඉන්න එක්කෙනෙක් නම් ඔයා සහභාගී වෙන එක. ඊට අමතරව මේ දවස්වල ඇත්තටම හුඟක්ම ළමයින්ට වැදගත් වෙන්නේ පේපර් ප්‍රැක්ටිස් එක. ඉතින් ඉතාමත් සාර්ථක පේපර් ප්‍රැක්ටිස් එකක්. ඒ වගේම තමයි 2022 කියලා ළමයින්ට ඊට අමතරව සාර්ථක පාස් පේපර් සබ්මිෂන් වැඩපිළිවෙළක් මේ දේවල් අපි ඉදිරිපත් කරලා තියෙනවා. මේ YouTube channel එකේ තව වීඩියෝ දාලා ඇති මගේ ක්ලාසෙස් සම්බන්ධව ඒව බලන්න. හරි මම ප්ලේලිස්ට් එකකුත් හදන්නම් පන්ති සම්බන්ධව තොරතුරු දාලා. හරි ඒව බලලා පන්ති වලට සම්බන්ධ වෙන්නත් ඔබට ආරාධනා කරනවා.